මේ තියෙන්නේ අද අපෙන් ඩෙලිවර් වෙන්න යන මොබයිල් ෆෝන් හෝල්ඩර් එකක්. ඉතින් ඔයාලගේ කාර් එකට, එහෙම නැත්නම් බස් එකක්, ත්‍රී වීල් එකක් වගේ ඕන වාහනයකට මේක ෆික්ස් කරන්න පුළුවන්. ඔයාලට ෆෝන් එක තියන්න. ඔයාගේ වීදුරුවට මේක සෙට් කරන්න පුළුවන්. ඉතින් බොක්ස් එකේ අපිට මේ විදිහට තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මං අන්බොක්ස් කරලා පෙන්නන්නම් කොහොමද අයිටම් එක තියෙන්නේ කියලා. බොක්ස් එකේ අපිට හම්බ වෙනවා මේක ස්ටෑන්ඩ් එක. ඉතින් මේක මෙතනින් ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඇඩ්ජස්ට් කරන්න පුළුවන්. ඊට පස්සේ මේක කරකවන්න තියෙන්නේ. ඒ වගේම මෙතන මේක දික් කරන්නත් පුළුවන් අවශ්‍ය ගානට. මෙතන මේ විදිහේ ස්ටිකර් එකක් තමයි එන්නේ. මේක ඔයාගේ වීදුරුවට මෙහෙම තියලා මෙතන තමයි ලොක් එක එන්නේ. මෙහෙම වීදුරුවට ඉස්සරහා ග්ලාස් එකට තියලා ඉවර වෙලා මේ ලොක් එක මෙහෙම කරලා මේ දාන්න ඕනේ. එතකොට මේක ග්ලාස් එකට ෆික්ස් වෙනවා, ආයේ ගැලවෙන්නේ නැහැ. හොඳට තද කරලා දාන්න ඕනේ. ඊළඟට මේක තමයි ෆෝන් හෝල්ඩර් එක. මේ විදිහේ ස්පොන්ජ් එකකුත් තියෙනවා. මේකේ මෙන්න මේ විදිහේ කෑලි දෙකක් තමයි එන්නේ. මේ දෙක ඔයාට ගලවලා මේ සයිඩ් එකට දාගන්න තියෙන්නේ. මෙතනට එක කෑල්ලයි මේ පැත්තට එක කෑල්ලයි දාන්න තියෙන්නේ. මේක තමයි ෆෝන් හෝල්ඩර් එක. මේක සෙට් කරන්නේ කොහොමද කියලා බලමු. මේ වගේ කෑල්ලකුත් අපිට හම්බ වෙනවා. මෙතන මේ කෑල්ල මෙහෙම දාන්න තියෙන්නේ. දාලා ඉවර වෙලා මේක මේ විදිහට තද කරලා මේක ඔයාට කරකවලා හදාගන්න තියෙන්නේ. ඊට පස්සේ අවශ්‍ය ගානට ඇඩ්ජස්ට් කරගෙන මේක ඕන පැත්තට කරකවලා මේව කරන්න තියෙන්නේ. මෙතන ෆෝන් එක සෙට් කරගන්න මෙතනින් තමයි මේක එකපාරක් මෙහෙම ප්‍රෙස් කරලා ඔයාට මේක අඩු වැඩි කරගන්න පුළුවන්. මේ විදිහට. මං ෆෝන් එකත් තියලා පෙන්නන්නම් කොහොමද සෙට් කරගන්නේ කියලා. හරි, ෆෝන් එක මේ විදිහට අරන් මෙහෙම තියලා මේක දෙපැත්තෙන් තද කරන්න තියෙන්නේ. එතකොට ෆෝන් එක මේ විදිහට සෙට් වෙනවා. ඕන නම් මෙහෙම උඩින් ගන්නත් පුළුවන්. මෙහෙම දාලා තියන්න තියෙන ඉස්සරහට වැටෙන්නේ එහෙම නැහැ. කොහොමද දැන් සෙට් කරපුවාම මෙහෙම උඩ අතටනේ මෙහෙමනේ සෙට් කරන්නේ. ඉතින් ආය වෙන ෆෝන් එකක් දාන්න ඕන නම් සයිස් එක අඩු වැඩි කරගන්න ඕන නම් මේ බටන් එක සයිඩ් එකේ එක පාරක් ප්‍රෙස් කරන්න තියෙන. එතකොට මේක ඇරෙනවා. මේ විදිහට ගන්න තියෙන්නේ. ඉතින් මේ විදිහේ ඔයාගේ වාහනේට ෆෝන් හෝල්ඩර් එකක් එහෙම ඕන නම් අපෙන් ගන්න පුළුවන්. ගෙවන්න ගන්නත් පුළුවන් කොකෝ වලින්, පේසි වලින්, නැත්තම් bank deposit, cash on delivery ලංකාවේ ඕන තැනකට අපි ඩෙලිවර් කරනවා. ඉතින් ප්‍රයිසස් දැනගන්න අපිට WhatsApp message එකක් දාන්න. ඒ වගේම අපේ Facebook page එකෙත් දාලා තියෙනවා. ඉතින් මේ ඕඩර් එක කොකෝ වලින් තමයි කස්ටමර් පේ කරේ. අපි දැන් මේක පැක් කරන්න තමයි යන්නේ. මේ වගේ අයිටම්ස් ඕන නම් අපිට මැසේජ් එකක් දාන්න. ඒ වගේම මතක ඇතුව වීඩියෝ එක ලයික් කරලා ෆලෝ කරගෙන යන්න..